සතුට සැනසුම පිරි වාසනාවන්ත දවසක්. සෙනෙහිබර ඔයාලා හැමෝටම. ලස්සන දවසක මතකේනුත් එක්ක අපි අද ඔයාලත් එක්ක එකතු වෙන්නේ මගේ බෙඩ්රූම් එක පෙන්වන්නත් හිතේ තියාගෙන. ඔන්න ඉතින් ඒ වීඩියෝ එක ගන්න හිතාගෙන ඉද්දි හදිසියෙම අපි නංගි කෙනෙකුයි මල්ලි කෙනෙකුයි එනවා කියලා කෝල් කළා. ඉතින් මම මේ ඉක්මනටම එයාලට ලන්ච් එක රෙඩි කරන ගමන් අපි ඒකත් ඉක්මනටම බලලා බෙඩ්රූම් එක බලන්න යමුකෝ. හදිසියෙම එන අමුත්තන්ට ගෙදර තියෙන දේවල් පාවිච්චි කරලා කෑම වේලක් හදාගන්න ඔයාලටත් මේක ප්‍රයෝජනවත් වේවි. මම මේ ඉක්මනටම මාළු ඇඹුල් තියල් එකක් හදාගන්න ගමන් ඔහොමම බලන් ඉන්නකෝ. මාළු ටික හෙමි හෙමිහිට ඉදෙද්දී අපි පුංචියට කපාගත්ත චිකන් ටිකක් මේ විදිහට මැරිනේට් කරගමු. තෙල් ටිකක් ලිපේ තියාගෙන රත් වෙනකොට පුංචියට කපාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකක් දාගෙනම අපි මේ විදිහට චිකන් එකත් හදාගමුකෝ.
මේ වෙලාවේ හැටියට මට ඉක්මනටම කෑම වේලා හදාගන්නත් ඕනේ. ඉඳලා එන අමුත්තන්ට කටට රසට කෑම වේලක් දෙන්නත් ඕනනේ. ඒත් ඉතින් එළවලු ගොඩක් කප ඉන්නත් බෑ. ඒ නිසාම මං ඉස්සු ටිකක් කිරට හදලා පරිප්පුවකුත් හදාගන්නවා. අවශ්‍ය පහේ ටික මෙහෙම ලං කරගත්තාම හරිම ඉක්මන්. අමුත්තන්ට හිතේ හැටියට සංග්‍රහ කරනකොට මොනවා හැදුවත් හිතට මදින්නේ. ඒ හින්දා මාළු මිරිස් කරල් කීපයකුත් මේ විදියට හදාගන්න හිතුණා. මේ තියෙන්නේ මං හදිසියෙම ආපු අමුත්තන්ට ඉක්මනටම හදාගත්ත කෑම වේල. එහෙනම් ඉන්නකෝ මගේ බෙඩ්රූම් එකත් බලලා යන්න. මගේ මේ රූම් එක ගොඩක් විශාල නෑ. ඒත් තියෙන ඉඩ පාවිච්චි කරලා මං මට අවශ්‍ය දේවල් පිළිවෙලට තියාගන්න උපරිම උත්සාහ කරනවා. මේ පුංචි කබඩ් එකේ මං නිතර කියවන පොත් ටිකක් තියෙනවා. බෙඩ්ෂීට් එකේ තියෙන පාටවලට ගැලපෙන්න මම මෙතන මේ විදිහට වෙනස් කළා.
මං රැකියාවක් කරන කාර්යබහුල කාන්තාවක් නිසා මට එදිනෙදා අවශ්‍ය හැමදේම කෙටි වෙලාවකින් ගන්න පුළුවන් විදිහට තියාගන්න එක මට ලොකු පහසුවක්. ඒ නිසා මගේ ගෙදර වෙනම චේන්ජින් රූම් නැහැ. අනිත් එක මේ බෙඩ්රූම් එකේ ගොඩක් වෙලා මං රැඳෙනවත් අඩුයි. කිචන් එකේ හැරුණාම මම වැඩිපුරම රැඳෙන්නේ අපේ රීඩින් රූම් එකේ. ඒ මගේ දරුවන්ගේ වැඩ වෙනුවෙන්. ළඟදිම රීඩින් රූම් එකක් අරගෙන ඔයාලගේ ගෙදරට එන්නම්කෝ. මගේ මේ පුංචි රූම් ටුවර් එකෙන් ඔයාලත් අදහසක් ගත්තනම් කමෙන්ට් එකක් දාන්නකෝ. ඒ වගේම ඉදිරියටත් මාත් එක්ක රැඳෙන්න කැමති නම් channel එක subscribe කරලා bell icon එක click කරන්න. එහෙනම් ගිහින් එනකම් සතුටින් පරිස්සමෙන් ඉන්න.